విశ్రామిక జ్యేష్ఠ నియోజక పొలిస్పతి ప్రియాంత జాయకుడి, విశ్రామిక పొలిస్ నిలధారింగే సాంసద్ హెటియట ఎలమిన జనాధిపతి వర్ణేది జనాధిపతి అపేక్షక సజిత్ ప్రేమదాస మహతాట సహయోగి దక్వీమ సందహ విశాల నిలధారి సంఖ్యావ అప సమగ ఎక్కువలా ఇన్నో విశ్రామిక నిలధారి ఏ అతరతుర అపి తీరణయక్ గండ ఇసల్ల మే సంబంధ దీర్ఘ సాకచ్చావక్ పవతీమిన్ పాస్సే తమాయి అపి తీరణే కలే మే దెనట మే జనాధిపతి ఉన్నటి ఇదిరిపత్తులైన అపేక్షకయన్ అతరిన్ వడాత్మ సుదుసు అపేక్షక కౌద కీన మేది అపి యమ్ యమ్ నిర్ణాయకయన్ పావిచ్చి కలా జ్యేష్ఠ నియోజ్య పోలీస్ పది జగత్ అభి శ్రీ గుణవర్ధన మహాత్మే తా పెహదిలో కివయ నిర్ణాయకయన్ ఏ అను అపి తీరణే కలా సజిత్ ప్రేమదాస మహతాట ఎలమిన జనాధిపతి అనేది విశ్రామిక పొలిస్ నిర్ధారి సంసదే సహాయ పూర్ణ లెసమ లబాదీమట మేది అవి తవత్ కటేదు కీప్యాక్మ ఎతుమా సమగ సాకచ్చా కల విశేషం మేరటే జనతావ దన్నవ మేరట బంకలో దేశయాక్ బాట పత్తి మీ బంకలో దేశయాక్ బాట పత్తి మే ప్రధానమ హేతువ తమాయి మే రటే జాతిక ధనయ బిలియన తిస్సాయకట ఆసన్న ప్రమాణయ హురాకాల వీటరట వాళ్ళు సగవలా తీయనవా కేనేక ఎతుమా ఎతుమా విశేషం పొరందు అక్దిలా తీయనవా దూషణ విరోధి పనతే పశ్వన పలిచ్చేదే దెనట దూషణ విరోధి పనత మేరట గెనెల్ల రణిల్ విక్రమసింగ్ ఆండు ఏక క్రియాత్మక కరణ నెతు హమస్ పెట్టిట దాళ తీయన మే పలిచ్చేదే మీ పశ్వని పలిచ్చేదే తమై సదహాన్ వెండి ఎక్సజాతింగే సంవిధానం సమగ సంబంధవేళ వివిధ రటవల కొల్లకాల మే రటవల్లోని విశేషమ తుంగెల్లోకి రటవల్లోని కొల్లకాల సంగవలతి అనే దేపల స్వాగని ఇది అవి ఎతుమా సమగ పావత్వం సాకచ్చాయది ఎతుమా ఎకహెలామ ఏ సంబంధ ఎతుమాగే కెమెత్త ప్రకాశకల ఇతరాజ్ఞమే పక్షే మహలేకం తుమాలవ్వ పార్లమెంటు పౌద్యలీక మంత్రి యోజన ఖటియట మీ పశ్చని పరిచయది ఏమనెత్తాం విదేశ రటవల సంగవలతి అని మీ ముదల్ నవత మేరట గెనేమి ఏ స్టా ప్రోగ్రామ్ మీకు ఏమనెత్తాం స్టోలన్ అసెట్ రికవరీ ఇనిషియేటివ్ కింద ప్రోగ్రామ్ మీకు క్రియాత్మక కిరీమట పార్లమెంటు అట పౌద్యలీక యోజన ఒక్కటి మహలేకాంత్ కుమార్ రంజిత్ మద్దుం బండారు మహాత్మ్య యోజన ఒక పోవా ఇది పట్టుకల్లా తీయడం సాపేతి మాతలు విశాల విశ్వాసక్ తీరం ఏ విదేశగత దీపల మిరటట గినేమత్ విశేషేన్మ స్వాధీన పోలీస్ సేవాక్ మిరట స్థాపిత కిరీమే వగకీమ ఎతుమా అపి హమే శపథ కర్లా తీయడం తమనాశల దాన్నం పసుగీయ హిటపు పోలీస్ పతివరయ ప్రసిద్ధ ప్రకాశయక్ కల పోలీస్ నిర్ధారణ కసి అసు హాయదనకు పత్కరగన్న ఎతుమాట లభించ అవస్థావేది ఎతుమాట పత్కరగండ పులహంగుని నిర్ధారణ దెన్నాయి ఇతరు ఎకసి అసు హతరమ పత్కలే దేశపాలన పత్వీం హెటియట ఇది మే దేశపాలన పత్వీం హెటియట సిందుకెరిన మారువీం ఇవాగే దేశపాలన పత్వీం హెటియట కెరిన అవిధిమత్ ఉసస్వీం సియలు దేవాల్ పోలీస్ సేవేట విశాల గౌరవేట విశాల కెలల అది మహజనతా పోలీసీ కెరే అతి విశ్వాసే పలుదు వీమట ప్రధానం హేతు ఎలా తీయని మే దేశపాలన అతపేవి ఇది ఎకనిసా జనాధిపతి అపేక్షకతుమా అప్సమక పవతు సాకచ్చావిది ఎతుమా శపథ కర్ల సిటియా ఏ ఇతరాగ్నిమే ఎతుమా ప్రతిపత్తి ప్రకాశ నిండి పోవా అతిలు కర్ల తీయన నిదహ స్వాధీన పోలీస్ సేవావక్ మెరట స్థాపిత కిరీమే వగకీమ ఎతుమాగే రజయక్కడితే ధర్ణోయ్ కీలా ఏ వగేమ మీ ప్రతిపత్తి ప్రకాశనే ఎతుమా ఇదిరిపట్కలే విన కాటవత్నమే మీరటే బౌద్ధ్యాన్గే ఉత్తరీతర ముదున్ మల్కడ హెట్టియడ సెలకైన దళదాహాముదురు అంట ఏ వగేమ త్రైనికాయక మహానాయకవరు హమ్మకి సార్ ఎతుమాట మీకేం పలాయండు బ్యా ఎతుమాట మీకే యువత్వండు బ్యా మీకు బొరు అక్కరండు బ్యా ఏ బో శపథకరమింతమై ఎతుమా ఏ మెతివర్ణ ప్రకాశ ప్రతిపత్తి ప్రకాశన ఎదురుపట్కలే ఇంకే ప్రతిపత్తి ప్రకాశన అంటే అతులు కర్ల తీరు ప్రధానమ కరుణు కీప్యాక్తమై స్వాధీన పోలీస్ సేవావక్ స్థాపిత కిరీమ పోలీస్ సేవావతుల తీన మీ విషమత యువత్కర్ల పోలీస్ నిలధారి అంటే కాయిక సహా మానసిక వివేకే సహిత ఇతా హొంద పరిసర ఎక్కడితే రాజకీయ కట్టి కిరీమట అవశ్య కరుణు లబాదీమ నూతన తాక్షణ క్రమవేది అని పోలీసులు హుణ్వాదీమ పోలీస్ నిలధారి అంటే రాజకీయ కట్టిదు సందా విశాల బాధ ఒక్కేలా తీన యాల్పెనగీయ నీతి పద్ధతి ప్రతి సంస్కరణే కిరీమ ఇవాగేమో పోలీస్ నిల పోలీసీ అంటే నవ తాక్షణే తమనాశల దండం మేము పోలీస్ నిలధారి విశాల సంఖ్య మార్గవల కొచ్చర దుక్కింది అది అవ్వట వెస్సట నమ్ము తప్పి దండం దోకే దేవుని రటవాల్ కెమెరా పద్ధతి సకస్కర్ల ఏ నిలధారింగే శ్రమ అవమ కరల నమ్ము వడా కార్యక్షమ
පොලිස් සේවාවක් ඉදිරිපත් ඒ රටවල්වල ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේවලට එච්චර ලොකු වියදම් යන දේවල් නෙමෙයි අපේ රටේ මේ නාස්ති කරන මුදල් දිහා බලපුවාම. මේක නිසා එතුමා පොරොන්දු වෙලා තියෙනවා ලෝකයේ දියුණු රටවල්වල භාවිතා වෙන සියලුම නවීන තාක්ෂණ ක්‍රමවේදයන් CCTV පද්ධතියින් රථවාහන කැමරා පද්ධතිය බොඩි වෝන් කැමරා නැත්නම් පොලිස් නිලධාරීන්ගේ ශරීරය සවිකරන කැමරාවක් වගේ සියලුම සාක්ෂි ලබා ගැනීම සාර්ථක සොකෝ හොඳ සොකෝ ක්‍රමවේදයක් ඒ වගේ විශාල කටයුතු රාශියක් අපි එතුමා සමග පැවති සාකච්ඡාවේදී ජ්‍යෙෂ්ඨ නිලධාරීන් රාශියක් ඒ සාකච්ඡාවට සහභාගී වුණා. ඒ හැම සාකච්ඡාවකදීම එතුමා සපත කරලා තියෙනවා මේ කරුණු. ඒක නිසා ඉදිරියේදී එළඹෙන අනාගතය තුළ ශක්තිමත් පොලිස් නිලධාරියෙකු මෙරටට බිහි කිරීමක් විශේෂයෙන්ම සමාජයේ අද තමුන්වන්සලා දන්නවා සිදුවෙන මනුෂ්‍ය ඝාතන සංවිධානාත්මක අපරාධ ක්‍රියාකාරකම් මේ හැම එකකම ප්‍රතිඵලය තමයි අසංවිධානාත්මක ආරක්ෂක සේවාවක්. ඒක නිසා විශ්‍රාමික නිලධාරී රාශියක් අපි මේ මේ ප්‍රතිපත්ති සකස් කිරීමට එකඟ වුණා. ඒ ප්‍රතිපත්ති සකස් කරන්න එකඟ වුණා විතරක් නෙමෙයි මේ ජයග්‍රහණයෙන් පස්සේ එතුමාගේ රජයක් යටතේ මේ සෑම දෙයක්ම හරියාකාරව ක්‍රියාත්මක කරනවද කියන එක බලන්නත් ඒ නිලධාරීන් කණ්ඩායම අපි සෑදී පැහැදී සිටිනවා. ඒක නිසා විශේෂයෙන්ම පොලිස් නිලධාරීන්ට අපි දැනු ශපථ කරලා සිටිනවා මේ සේරම ජ්‍යෙෂ්ඨ නිලධාරීන් ඉතා අවංකව වසර 40කට වැඩි කාලයක් සේවය කරපු ජ්‍යෙෂ්ඨ නිලධාරීන් විශේෂයෙන්ම ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස් පතුරුන් 10 දෙනෙක් ට වැඩි ප්‍රමාණයක් අපිත් සමග එකතු වෙලා ඉන්න අපේ සංවිධාන කටයුතු සම්බන්ධව. එම නිසා අපි විශේෂයෙන්ම ඉල්ලා සිටින්නේ මේ අද ඉදිරිපත් වෙලා තියෙන ජනාධිපති අපේක්ෂකයන් 3 දෙනා අතරින් අපේ කැමැත්ත අපි විශාල සාකච්ඡා රාශියකින් පසුව තීරණය කරේ සජිත් ප්‍රේමදාස මහත්තයාගේ ප්‍රතිපත්ති ප්‍රකාශනය දිහා බලලා එතුමා සමග සාකච්ඡා කරලා මේ කටයුතු කරන්න. ඒක නිසා අපි බලාපොරොත්තු වෙනවා සක්‍රීය සේවයේ ඉන්න පොලිස් නිලධාරීන් වගේම විශ්‍රාමික නිලධාරිනුත් එතුමාගේ ජයග්‍රහණය විජයග්‍රහණයක් කරන්න අපි සමග එකතු වෙයි කියලා. ඉතාමත්ම කණගාටුදායක තත්ත්වයක් මේ රටේ. මේ රටේ මේ ව්‍යවස්ථා අර්බුදය ඇතිකරේ වර්තමාන ජනාධිපතිතුමා. මේ ව්‍යවස්ථා අර්බුදය ඇතිකරේ මුලින්ම එතුමා පටන් ගත්තේ පොලිස්පතිවරයෙකු පත්කිරීම සඳහා අනීතික ක්‍රියාමාර්ගයක් අනුගමනය කර. විශේෂයෙන්ම ව්‍යවස්ථාදායක සභාව සඳහා පොලිස්පතිවරයාගේ නව වෙනුවට ඉදිරිපත් සාමාන්‍ය සම්ප්‍රදාය නම් මෙතෙක්කල් 3 වතාවක් ව්‍යවස්ථා සභාව පොලිස්පතිවරුන් පත් කරලා තියෙනවා. ඒ 3 වතාවෙම හිටපු ජනාධිපතිවරයා හෝ ජනාධිපතිවරිය නම් 3ක් යෝජනා කරලා තියෙනවා ව්‍යවස්ථාදායක සභාවට. නමුත් මේ වතාවේදී වර්තමාන ජනාධිපතිතුමා 1 නමක් පමණක් ජ්‍යෙෂ්ඨත්වයෙන් දෙවනියටි පළවෙනියටි හිටපු එක්කෙනාවත් අමතක කරලා දෙවනියට හිටපු එක්කෙනාවත් අමතක කරලා 3 වෙනියාගේ නම 1 නමක් හැටියට ව්‍යවස්ථාදායක සභාවට අරගෙන යවුවා. මෙන්න මම යවනවා පුළුවන් නම් අනුමත කරලා දෙන්න කියලා. අනුමත කිරීමේ ක්‍රියාවලියත් අනීතිකයි. ඒ හේතුවෙන් තමයි කාදිනල්තුමා ප්‍රමුඛ කණ්ඩායම් 8ක් ශ්‍රේෂ්ඨාධිකරණයට ගියේ. ශ්‍රේෂ්ඨාධිකරණයේ අතුරු තහනම් නියෝගයක් දීලා පොලිස්පතිවරයාගේ රාජකාරී කටයුතු වාරණය කරා. ඒ සමගම පොලිස්පති ශ්‍රේෂ්ඨාධිකරණය ජනාධිපතිතුමාට නියෝගයක් කරා. තමන්ට උපදෙසක් දුන්නා අධිකරණ නියෝගයක් හැටියට වැඩවලන පොලිස්පතිවරයෙක් පත් කරන්න කියලා. එතෙන්දෙත් එතුමා ව්‍යවස්ථා විරෝධීව කටයුතු කරයි කියලා අපි විශ්වාස කරන්නේ. එතුමා වැඩවලන පොලිස්පතිවරයෙක් පත් නොකර එදා රෑම ගිහිල්ලා එතුමා මුදල් අපමුදල් තැන්පත් කරලා කිව්වා මම දැන් ජනාධිපති අපේක්ෂකයෙක් මට කාවක්වත් පත් කරන්න බෑ කියලා. හැබැයි ඊට පස්සේ එතුමා අත්තිම් රාශියක් කළා. මේ ශ්‍රේෂ්ඨාධිකරණයෙන් එළියට දාපු අමාත්‍යවරුන් දෙන්නෙකුට ජනාධිපති උපදේශකම් දීලා ඒ අමාත්‍යාංශවලම එතුමාගේ මැතිවරණ කටයුතු සඳහා යොදවනවා. ඉතින් මේ වගේ අනීතික ව්‍යවස්ථා විරෝධී කටයුතු කරපු වර්තමාන ජනාධිපතිතුමාගේ ක්‍රියාකලාපේ තමයි අද පොලිසිය අරාජික වෙලා හිස නැති මලකඳක් තත්ත්වයට පත් වෙලා තියෙන. අද පොලිස්පතිවරයෙක් නැහැ, ඒ වගකීම දරන්න කෙනෙක් නැහැ. පොලිස් නිලධාරීන් අසරණ කරලා තියෙනවා, පොලිස් සේවය අකාර්යක්ෂම කරලා තියෙනවා. මේ හැම එකකටම මේ අවිධිමත් අනීතික ක්‍රියාදාමය වගකිව යුතුයි කියලා තමයි අපි විශ්වාස කරන්නේ. ජාතික ජනබල වේගයේ මේ පොලිසියේ හිටපු හොඳ නිලධාරීන් කණ්ඩායමක් ඉදිරිපත් වෙලා තියෙන එක ඒගොල්ලන්ගේ ප්‍රජාතාන්ත්‍රික අයිතියක්. ඒ වගේම මේ ප්‍රතිපත්ති හොඳයි කියලා අපිත් සමගත් විශාල කාණ්ඩයක් එකතු වෙලා තියෙනවා. ඒක නිසා ඒ හැම කෙනෙක්ම අපිත් එක්ක එකට සක්‍රීයව රාජකාරීකට නිලධාරීන්, ඒකින්ද අපේ නිලධාරීන් අතර කිසි මේ බාධාවක් තරහවක් ඒවා කිසි දෙයක් නැහැ. එතුමාලගේ ප්‍රජාතාන්ත්‍රික අයිතිය
පාවිච්චි කළේ එකම දේ අපිට තියෙන කණගාටුව ජන ජාතික ජනබලවේගය අවස්ථා දෙකකදී ඔය කණ්ඩායමේ හිටපු දේශපාලනඥ මුල් වෙලා මේ රටේ පොලිස් නිලධාරීන් 500ක පොලිස් නිලධාරීන් විතරක් නෙමෙයි කාන්තා පොලිස් නිලධාරීන් පවා ඝාතනය කරපු කණ්ඩායමක්. ඉතින් ඒ කණ්ඩායමක් සමග පොලිස් නිලධාරීන් එකතු වීම ගැන අපිට පොඩි කණගාටුවක් තියෙනවා මිසක් අපි ඒගොල්ලන්ට ගෞරව කරනවා. ඒගොල්ලෝ හොඳ නිලධාරීන්, ඒගොල්ලන්ගේ ප්‍රජාතාන්ත්‍රික අයිතිය තමයි ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ.